අදත් ඔයාලා සාදරෙන් පිළිගන්නවා ටෙක්නෝ හෝම් එකේ YouTube channel එකට. අද මම ඔයාලට ගේන්න යන්නේ MI90 එකේ අන්බොක්සින් වීඩියෝ එකක්. හොඳයි. ඔයාලට මෙහෙම තමා මේ බොක්ස් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. MI90 කියලා ගහලා තියෙනවා ඉස්සරහින්ම. මෙතන තියෙනවා MI90 carbon black 6GB RAM 128GB internal storage එක තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මම අරගෙන තියෙන්නේ. ඊට පස්සේ දකුණු පැත්ත බැලුවොත් ඒ පැත්තේ MI90 කියලා බොක්ස් එකේ තියෙනවා. වම් පැත්ත බැලුවත් එහෙම පිටිපස්සේ මොකුත් නැහැ. මේකට පිටින් පොලිතින් කවර් එකක් තිබ්බා. ඒක මම ඉවත් කරගෙන තියෙන්නේ. මේ පොලිතින් කවර් එකේ මෙන්න මේ මෙයාලගේ මෙන්න මේ ලෝගෝ එක තිබ්බා. ඊට පස්සේ මෙන්න මේ TRCSL එකේ අප්‍රූව් එක තියෙනවා ID එකත් එක්ක. හරි. ඊට පස්සේ අපි මේ බොක්ස් එක අරගමු. සලාම මේ බොක්ස් එක පන් කරපු ගමම්ම අන්න මේ වගේ පොඩි තා බොක්ස් එකක් තියෙනවා. එක මේ විදිහට පේන්න තියෙන්නේ. ඒක ගන්න පුළුවන්. මේ විදිහට ගත්තට පස්සේ මේක ඇතුලේ තියෙනවා. ඒක ඇතුලේ තමයි තියෙන්නේ. SIM remove tool එක තියෙනවා ෆෝන් එකට එන. ඊට පස්සේ මේකට ෆ්‍රී බැක් කවර් එකක් ඇවිල්ලා තියෙනවා. බ්ලැක් එකක් ඇවිල්ලා තියෙන්නේ. හાર્ඩ් බැක් කවර් එකක් තියෙන්නේ. හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. හැබැයි ඒකට අවුලක් නැහැ. ඊට පස්සේ පේපර් වර්ක්ස් ටිකක් තියෙනවා. ඊට පස්සේ ඒක එතනින් ඉවරයි. ඊට පස්සේ ආ තමයි අපිට බලා ගන්න ඉන්නේ ඩිවයිස් එක. ඩිවයිස් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දෙපැත්තම S ටික තමයි තියෙන්නේ. අපි S ටික අර රිමූව් කරගමු. ඊට පස්සේ තව පිටිපස්සේ තව පොඩි ස්ටිකර් එකක් තියෙනවා. ඒකත් රිමූව් කරගමු. හරි. මේ විදිහට තමයි ඩිවයිස් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්න. හොඳයි. ප්‍රීමියම් ලුක් එකක් තියෙන එක අපි පැත්තකින් තියලා බොක්ස් එක ළඟට වඩා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඉන්න චාර්ජර් එකයි කේබල් එකයි. අපි කේබල් එක ගමු එළියට. හරි. මේ කේබල් එක ගත්තාම මේක USB type C එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ චාර්ජර් එක අපි ගමු එළියට. චාර්ජර් එක බලපුවම මේක 18 watt ෆාස්ට් චාර්ජර් එකක් තියෙන්නේ. වෙන ෆෝන් වල ෆාස්ට් චාර්ජර් එක අපි වෙනම සල්ලි දීලා ගන්න ඕනේ. හැබැයි MI ලගේ මේ චාර්ජර් එක අපිට පිළි දෙනවා. වෙන බොක්ස් එකේ වෙන මොකවත් නැහැ. ඒක තමයි. හරි. අපි ඩිවයිස් එක ගමු. ඩිවයිස් එකේ බෙසල්ස් ගොඩක් අඩුයි. කැමරා තනක් තියෙනවා. මේක සෙන්සර් එක කැමරා, මේක ප්‍රයිමරි කැමරා එක. මේක තමයි වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක. කැමරා තුනක් අපිට බලා ගන්න පුළුවන්. යටින්ම තියෙනවා ෆ්ලෑෂර් එක. යටින් තියෙන MI ලෝගෝ එක. අදාළ තව අනිත් ලෝගෝ ටිකයි. එතන පවර් බටන් එක තියෙනවා. වොලියුම් බටන් දෙක තියෙනවා. දකුණු පැත්තේ. වම් පැත්තේ මොකුත් නැහැ. උඩ ගත්තොත් තියෙනවා මෙතන පොප් අප් වෙන සෙල්ෆි කැම් එක තියෙනවා. ඊට පස්සේ දකුණු පැත්තේ ගත්තොත් 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක තියෙනවා. ඊට පස්සේ සෙකන්ඩරි මයික් එක තියෙනවා. පහළ ගත්තොත් මෙතන තමයි SIM tray එක තියෙනවා. ඊට පස්සේ USB type C port එක තියෙනවා. main microphone එක තියෙනවා. ඊට පස්සේ speaker එක තියෙනවා දකුණු පැත්තෙන් හිට වෙන්න. තව තියෙන හොඳ quality එකක් තියෙනවා. අතන හොඳයි. හොඳට බර දැනෙනවා. හරි අපි මේ කවුන්ට් කරලා බලමු. හරි. ඔන්න ලස්සන්ට MI කියන ලෝගෝ එක වැටලා මේ ෆෝන් එක ඔන් වෙනවා. MI කියන ලෝගෝ එකට යටින් පොඩියට mi.com කියලා තියෙනවා. ඒකේ ලෝගෝ එක ෆෝන් Android. ඕකේ. මේකට එන ඔපරේටින් සිස්ටම් එක ලෝඩ් වෙනවා. ඔන්න ඩිවයිස් එක ඔන්න ඒක ඇත්තටම ඉක්මනට ඔන් වුණා. හොඳයි. වීඩියෝ එක මෙතනින් මම ඉවර කරනවා. මේක ක්වික් රිවිව් එකක්. මම ඔයාලට ළඟදීම කියන්න බලාපොරොත්තු වෙනවා. මගේ වීඩියෝ එක නබරුවට ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.